දිනපතා වටිනා ධර්මදේශනා සහ දහම් කරුණු ශ්‍රවණය කිරීමට දහම් සෙවන අපගේ YouTube නාලිකාව subscribe කරන්න. ඉතින් අද මේ අත්තන්ට ධර්ම දානමේ පින්කම මේ ධර්මදේශනාවට මම යොදාගත්තේ සතරපද ගාතාවක්. පුංචි ගාතාවක්. ගාතාව පුංචි වුණාට මේ ගාතාවෙන් දෙන පාඩම මා විශාලයි. ගාතාව බලනකොට පේනවා සතරපද ගාතාවක්. තවත් ඔයත්තන්ට පැහැදිලි කරනවා නම් මේ ගාතාව නූල් බෝලයක් වගේ. නූල් බෝලයක් ළමයෙකුගේ අතට දුන්නම මේ පුංචි දරුවට පුළුවන් ගුලි කරලා තියාගන්න. කාටත් පේන්නේ නැති විදිහට ගුලි කරගන්න පුළුවන්. බුදු කෙනෙක් මේ නූල් පන්දුවේ කොනක් අල්ලගෙන ගියොත් කිලෝමීටර් ගානකට ඇදගෙන යන්න පුළුවන්. ඒ වගේ බැලූ බැල්මට සතරපද ගාථාව වුණත් මේ ගාථාවෙන් බුදුරජාණන් වහන්සේ වදාළ අනුශාසනාව තාම ගැඹුරුයි. මේ ලෝකේ උපත ලැබපු සෑම කෙනෙක්වම බුදුරජාණන් වහන්සේ බෙදුවා. සෑම කෙනෙකුම බෙද බෙද දැක්කුවා. දැන් මේ ලෝකේ උපත් ලැබාපු මිනිස්සු යම්කිසි ක්‍රියාවක් කරලා යම්කිසි වැඩක් කරලා ඒ කරපු වැඩේ දිහා බලලා සතුටු වෙන්න පුළුවන් නම් යම්කිසි වැඩක් කරලා ඒ කරපු වැඩේ පිළිබඳ කල්පනා කරලා සතුටු වෙන්න පුළුවන් නම් අන්න ඒ බඳු වැඩයි කරන්න කියලා අනුශාසනා කළේ. දැන් බලන්න සමහර අය ඉන්නවා මොනවාරි පින්කමක් වේවා මොනවාරි කරලා කරපු දේ දිහා කල්පනා කර කර දුක් වෙනවා. බොහෝ අය ලෝකේ ඔබ ඉන්නවා. අනේ අපොයි අපරාධ කියලා කල්පනා කර. දානේ දීලාත් ඔබම කල්පනා කරන අය ඉන්නවා. අනේ අපොයි කියලා කල්පනා කර. කළ පින්කම දිහා බලලා සතුටු වෙන්න බැරි මානසිකත්වයක් එනවා. කෙනෙකුට පුළුවන් නම් කරපු දේ තියා බලලා සතුටු වෙන්න. ඒ කෙනා මා උසස් මිනිස්සෙක්. එයා තමයි ලෝකේ ඉන්න උසස්ම මිනිස්සයා. දැන් සතුටු වෙන ක්‍රම දෙකක් තියෙනවා. නරකක් කරලා සතුටු වෙන්නත් පුළුවන්. කල්පනා කරලා සතුටු වෙන්න පුළුවන් කරපු නරක වැඩේ. ඒක අසාර්ථකයි. දැන් බලන්නකෝ අපි මේම කල්පනා කරමු. මාසේ අන්තිමට පඩි ගන්නවා. පඩිය ගන්නේ රජයේ වැඩ කරලා මාසෙම වැඩ ටික කල්පනා කරගෙන. කඩේට ගෙවන්න ඕනේ, ළමයින්ගේ පන්ති ගාස්තු ගෙවන්න ඕනේ ඕමනේ. මේක අරගෙන බස් එකේ යනවා. පිටින් ආපු මිනිහෙක් මොකද කරන්නේ? පොකට් එක කපලා ඒක අරන් යනවා. පඩි පැකට් එක අරන් ගියා. දැන් පඩි පැකට් එක අරගෙන ගිය මිනිහා සතුටු වෙනවා. ඇයි? ලාභයක්. පොකට් එක නැති වෙච්ච කෙනා ගෙදර ගිහලා අඬනවා. එයාට අලාභයක්. මම කෙනෙකුට විපාක කරලා සතුටු වෙනවා නම් ඒක පින නෙමෙයි. කෙනෙකුට කරදරයක් කරලා මම සතුටු වෙනවා නම් ඒක පින නෙමෙයි. මටත් අනුන්ටත් සතුට දෙනවා නම් ඒක තමයි පින. දැන් මේ ගාථාව දේශනා කළේ සුමන කියන මල්කාරයෙක් මුල් කරගෙන. දැන් එදත් අදත් ලංකාවේ තියෙනවා මාලාකාර කියලා කුලයක්. මාලාකාර කුලය කියන්නේ මල් විකුණලා ජීවත් වෙන මිනිස්සු. ලංකාවේ තියෙනවනේ. කතරගමට එමු යන්නේ. දෙපැත්තේ පොඩි පොඩි කඩ තියාගෙන ඉන්නේ. ඒ මිනිස්සු මල් විකුණලා ජීවත් වෙනවා. එතකොට මෙන්න ඉන්දියාවේ තිබුණු ප්‍රසිද්ධ මල්කාරයෙක් නම සුමන. සුමන මාලාකාරයා. මේ සුමන මාලාකාරයාගේ වැඩි මල් විකුණනවා කියන්නේ මේ පාර දිගේ විකුණන්නේ මල් ටික දෙන්නේ රජගෙදරට විතරයි. රාජකීය මල් කරුවේ. රජුරවන්ට විතරයි එයා මල් විකුණන්නේ. සෑමදාම රජතුමාට ගෙනියනවා පිච්ච මල්. රජ මාලිගාවට මෙයා තමයි මල් ගෙනියන්නේ. කසාද බැඳලා ළමයි දෙන්නේ තුන්දෙනෙක් ඉන්නවා. බොහොම දුප්පත් මිනිහෙක්. රජ ගෙදරට මල් දුන්නට මොකද? බොහොම දුප්පත්.
දවසක් මල් ටික කඩාගෙන පාරේ යනවා. යනකොට දැක්කා බුදුරජාණන් වහන්සේ වඩිනවා. බුදුරජාණන් වහන්සේ වඩිනකොට හරි ලස්සනයිනේ. බුදුහාමුදුරු පාරක වඩිනකොට පුදුම ලස්සනයි. මත්වෙච්ච ඇතෙක් එනවා වාගිලු වඩින්නේ. යසෝදරා කියනවනේ නරසිය ගාථාවලදී මත්ත ගජ්ජින්ද විලාසිත ගාමි. හරි ලස්සනයිලු බුදුහාමුදුරු වඩිනකොට. වටපිට බලන්නෙත් නෑ, දුර බලන්නෙත් නෑ, ළඟ බලන්නෙත් නෑ, පියවර තබ තබා එනකොට මේ සුමන දැක්කා අනේ ලස්සනට බුදුහාඳුරු වඩිනවා. දෙන්න දෙයක් නෑ ළඟ. සමහර දවස් තියෙනවා පූජ කරන්න මොනවාරි තියෙනවා. ඒක ලබා ගන්න සුදුසු කෙනෙක් නෑ. තවත් සමහර දවස් සුදුසු කෙනෙක් එනවා පූජ කරන්න දෙයක් නෑ. දැන් අද බුදුහාමුදුරු වඩිනවා දෙන්න දෙයක් මගේ ළඟ නැහැ. තියෙන්නේ රජගෙදරට ගෙනියන මල් විතරයි. මේ මල් ටික බුදුරජාණන් වහන්සේට පූජ කළොත් එීම මගේ රස්සාව නැති වෙනවා. රස්සාව නැති වෙනවා. දැන් නෑ නෑ මේක දෙන්නේ නෑ කියලා ඉස්සරහට ගියා. යනකොට බුදුහාමුදුරු ඉදිරියට වඩිනවා. දැන් තවල් ලස්සනට පේනවා. දැන් කල්පනා කළා දැන් මොකද කරන්නේ? මල් ටික නම් සුදුසු රජ්ජුරුවන්ට නෙමෙයි බුදුහාමුදුරුවන්ට ඕන දෙයක් වෙච්චාලු. රජ්ජුරුව මගේ බෙල්ල කැපුවත් කමක් නැහැ. මාව රටින් පැන්නුවත් කමක් නැහැ. මාව බන්ධනාගාරයට දාලා මට වුණත් කමක් නැහැ. මේ මල් ටික මම පූජා කරනවා කියලා එක මිටක් කුසල විසිකලා. පූජා කළා නෙමෙයි විසිකලා. ඒ විසිකරපු මල් ටික බුදුහාමුදුරන්ගේ ඉසට උඩින් වියනක් වාගේ හිටියා. දැන් තවත් සතුටු වෙන්නේ මම පූජ කරපු මල් ටික නෙමේ වියනක් උනේ. දෙවනි මිටත් විසිකලා. ඒක දකුණු අත පැත්තෙන් ලස්සනට වියනක් වාගේ මල් ටික රැඳුණා. තුන්වෙනි මිට වම් පැත්තේ දැන් වියනක් වාගේ. අනිම් මිට විසිකලම් ඒකත් බුදුහාඳුන්ගේ පිටිපස්සෙන් ලස්සනට මල් වියන. දැන් මල් පෙට්ටියක් ඇතුලේ බුදුහාඳු. දැන් මේ සුමනගේ ශ්‍රද්ධාව වර්ධනය කරන්න ඕන නිසා බුදුරජාණන් වහන්සේ මොකද කළේ? රැස්මාලාව පිට කළා. දැන් සවනක් ගන්න බුදුරැස් එන්නේ අර මල් ටික කඩාගෙන. මල් ටික වීදවාගෙන බුදුරැස්මාලාව එනවා. දැන් සුමනට පුදුම සතුටක්. අත් දෙක නළලි තියලා වැඳා. වැඳලා දැන් ගියා ගෙදර. මාලිගාවට ගිහින් මල් නැහැනේ දැන්. සුමනගේ නෝනා ඒ තරම ශ්‍රද්ධාවන්ත කෙනෙක් නෙමෙයි. ශ්‍රද්ධාව නැහැ යාට. ගෙදරට ගියාම දැන් සුමනගේ නෝනා ඉතින් කතා කළා, කෝ අද මොකද මේ වෙලාවෙන් ආවේ? සුමන බිම් බලාගෙන ඉන්නවා දැන්. කිව්වේ නැහැ. දෙවෙනි වතාවෙත් ප්‍රශ්න කරනකොට සුමන කියනවා, අද හරි වැඩක් වුණා මට. මල් ටික කඩාගෙන යනකොට තථාගතයන් වහන්සේ වඩිනවා දැක්කා. දෙන්න දෙයක් නැහැ. මල් ටික මම පූජ කළා. මල් ටික පූජ කළා කිව්වා විතරයි නෝනට කේන්ති ගියා. අම්සේ මොකද්ද ඔය ඔය වැඩේ කළේ? එමනේ කියන්නේ මාලිගාවේ රජුරුව බොහොම නපුරු අය රජවරු. රජවරුන්ට මල් ටික අද නැහැ කියලා දැනගත් රජුරුව කිපෙනවා. දැන් මම ළමයි එක්ක මගේ ගෙදර යනවා. මං ආයි ඔයා එක්ක ජීවත් වෙන්න කැමති නැහැ. මම්මගේ දරු පැටව අරගෙන යනවා. ඕන දෙයක් රජුරුව දෙන දඬුවම තනියෙන් විඳින්නයි තියෙන්නේ. මට බෑ ඔය දුක විඳින්න කියලා ළමයි ටිකත් අරගෙන ගියා ගෙදර. දැන් නෝනාත් ගියා බුදුහාඳුනට මල් පූජ කරලා. ළමයි ටිකත් අරගෙන ගියා. දැන් රජුරුව බැලුවා අද මල් නැහැ. සේවකයෙකුට කිව්වකින් සුමන එක්කන් එන්න. සුමනත් බයෙන් බයෙන් ආවා. රජුරුවව කෝවාද මල් මොකද කළේ මල් වලට? මෙයා ඇත්ත කිව්වා. ස්වාමීනි මං අද මල් ටික පූජනකොට කල්පනා කළේ රජුරුව මගේ බෙල්ල කැපුවත් කමන්නේ. මාව රටින් පැන්නුවත් ප්‍රශ්නයක් නැහැ. මාව බන්ධනාගාරයට දැම්මත් ප්‍රශ්නයක් නැහැ. මං මල් ටික බුදුහාමුදුරන්ට පූජ කරනවා කියලා පූජ කළා කිව්වා. රජුරුවත් සතුටු වුණා. ඇයි පිදිය යුත්තෙකුටයි මල් ටික පූජ කරලා තියෙන්නේ? ඒ නිසා රජුරුව මොකද මේ සුමනට දීපලක් දුන්නා.
ඉඩ කඩන් ඒවත් දීලා සුමන කරපු පින්කම රජුරුව අනුමෝදන් වුණා. දැන් පින්වත්නි මේ පුංචි කතාවක්. මේ කතාවෙන් තියෙන පාඩම අපි ඉගෙන ගන්න ඕන. මේක පාඩම ඉගෙන ගන්න ඕන. ආවට ගියාට පින්කම් කරන්න හොඳ නැහැ. ඔයත් මාතර කිව්වනේ. මාතර පැත්තේ ප්‍රසිද්ධ කියමනක් තියෙනවනේ. පිනා එක්ක වනා බෑ. තියෙනවනේ දෙම මාතර පැත්තේ තමයි කියන්නේ. පිනා එක්ක වනා බෑ. ඒකෙන් කියන්නේ මොකද? පින් කරන්න එපා කිව්වා වැනි වැනි. සමහරු වැනි වැනි පින්කම් කරනවා. වැනි පින්කම් කළා මොකද වෙන්නේ? ලැබෙනවා. ලැබෙන්නේ වැනි වැනි. වැනි වැනි ලැබෙන්නේ. සමහරුන්ට අතට ලැබෙනවා කටට දාන්න බෑ ඒක. ඔය ඉන්නේ. සමහරුන්ට ලැබෙනවා දුන්නු නිසා. නමුත් ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න බෑ. මොකක්වත් ප්‍රයෝජනයක් ගන්න. එහෙම තියෙනවා ලෝකේ රටේ අපි දැකලා තියෙන. පින් කරන්න කිව්වා බුදුරජාණන් වහන්සේ ස්ථීර අදිෂ්ඨානකින්. මේක කරනවද නැද්ද? මේක දෙනවද නැද්ද? මේක දීලා කොහමද? දෙකක් බෑ. සසර පුරාම බුදුරජාණන් වහන්සේ නිතරම ප්‍රාර්ථනා කළේ මගේ කනට නෑ බෑ කියන මේ වචන දෙක වැටෙන්නවත් එපා. නෑ බෑ කියන වචන දෙක එපා කිව්වා කනටවත් වැටෙන්න. නෑ බෑ කිව්වොත් හැමදාම පරාදයි. ඇයි නෑ කියන්නේ? මට තියෙනවා. අත්ති සුඛං මට තියෙනවා. තියෙන ටික ඇති. හිතෙනවද නෑ? දී මදි උදේ ඉඳලා මදිනේ. කොච්චර ලැබුණත් මදි. මේ ලෝකේ කවුරු හරි ඉන්නවද ලැබිච්ච ටික ඇති කියලා සතුටු වෙන්නේ නැහැ. කොච්චර ලැබුණත් මදි. ඒක උපමාවකින් කියනවා සාගරේට වතුර යනවා වගේ. දැන් මූදට ඔය ගංගාවල් වලින් වතුර යනවා. නමුත් කවදාවත් මූද කියනවද මේ දැන් ආව ඇති නතර වෙන්නේ කැලණි ගඟෙන් වල් වගේ කොච්චර ගංගාවලින් යනවා. මනුස්ස සිතටත් එමයයි. කොච්චර ලැබුණත් මදි. ඇති කියන්නේ නැහැ. එතකොට නෑ නොකිය වැඩ කරන්න ඉගෙන ගන්න ඕන. ඊළඟ එක තමයි බෑ. ඇයි මට බැරි? මට පුළුවන්. බෑ කියන්නත් හොඳ නෑ. නෑ කියන බුදු වෙන්නත් හොඳ නෑ. නෑ බෑ නොකිය පින්කම් කරන්න ඕන. එතකොටයි ඒකේ විපාක ලස්සනට ලැබෙන්නේ. කෙනෙක් ලස්සන වෙලා උපදින්නේ වෙන බලයක් නෙමෙයි. කැලපිනේ විපාක ලස්සනයි. කෙනෙක් නිරෝගී වෙලා උපන්නේ පිනේ බලය. වෙන දෙයක් නෙමෙයි. පින තියෙනවා නම් මරන්න බෑ. පින් තියෙන කෙනාව මරන්න බෑ. කළු ගලේ ගැව්වත් මැරෙන්නේ නෑ පින් තියෙන කෙනා. දැන් එක රාතන් වහන්සේ කෙනෙකුගේ කතාවක් අටු මේ බණ පොතේ කියනවා ලස්සනට. එක්තරා අම්මා කෙනෙක් ගැප් ගත්තා. මාසදාය පිරුණා. දරුවා ලැබෙන මෙන්න තියදි රෑ නිදාගත්තා. අම්මා මැරිලා. කුසේ දරුවා එක්කම මැරිලා. අද වාගේ කාලෙදී බඩ කපන්නේ මොකක්වත් නැහැ නේ. ගෙදර තියාගන්න ඉන්නේ. නාවල කරලා උස්සංගිල පුච්චනවා. දැන් ඉතින් කවුරුත් එකතු වෙලා බැලුවා ගර්භණී කෙනෙක් මැරිලා. ඉතින් හරි දුකයි. නාවල සන්ධ්‍යා කාලෙ ගෙනියලා කනත් දාලා ගිනි තිබ්බා. අද වාගේ පෙට්ටිය දාන්නෙත් නැහනේ. සන්ධ්‍යා කාලෙ තමයි මිනියට ගිනි තියන්නේ. ඉරු බැස ගියා. ඒකනේ කියන්නේ මල ඉරු කියලා. මල කඳක් පුච්චන වෙලාවේ එළි වෙනකන් ඉන්නවා කනත්තේ මිනිස්සෙක්. මොකටද දන්නවද? පිච්චෙන මලකඳ තලන්න ඕන. මලකඳ තලන්න ඕන. අද අපිට ඕවා බලන්න බෑ. කරන්ට් එකට දාපු ගම විනාඩි 5න් අළු වුණා. පත්තු වෙන මලකඳ තලන්න ඕන. ඇයි තලන්නේ? මේ ශරීරයේ තියෙන ජල ගතිය. ජල ගතිය නැති වෙනකොට මේ ශරීරය ඇඹරෙන්න පටන් ගන්නවා පිච්චෙනකොට. අර වෙලාවට නැගිටින්න වාගේ දඟලනවා. පණ ඇවිල්ලා නෙමෙයි. අද අපිට මේවා දකින්න නෑ. ඕක ගෙදර බලන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා අපිට.
පොල් කට්ටක් ගිනි තියල බලන්න අපි දැන් දුන් අල්ලන්න පොල් කටු පත්තු කරනවානේ. පොල් කටු කියන්නේ මේ රවුන්නේ පත්තු කරන්න. ඒක රවුමට තියෙන්නේ ඇඹරිලා දිග ඇරිලා තියෙන්නේ අඟුරු දිග ඇරෙනවා. ඒකේ ජලගතිය තියෙන නිසා ඕක නිකම්ම රවුමටම තියෙන්නේ නැහැ. දැන් සමහර පළාත්වල මලකඳ පුච්චනකොට පොල් ගෙඩි දානවනේ. පොල් ගෙඩි 10ක් 15ක් දානවා. දැන් නම් ඒ චාරිත්‍ර නැහැ. මොකද ඉසකබල පිපිරෙනකොට මිනිස්සු බය වෙනවා රැට. ඒ නිසා විනාඩි 10න් 10ට පොල් ගෙඩි පිපිරෙනවා. අරක පිපිරෙන සද්දේ කනට පුරුදු වුණාම බය නැහැ. දැන් මේ මලකඳ අර මිනිස්සයා තලනවා. තලලා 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 දැන් පිච්චිලා ඉවරයි. උදේ වෙනකොට අර මිනිහා ගෙදර ගියා. දැන් ගෙදර කට්ටිය ආව සෙම්බුවක් අරගෙන අලු ටික අරන් යනවා. ගෙදර කට්ටිය එන්න කලින් බුදුරජාණන් වහන්සේ දැක්ක මේ දර්ශනේ. දැකලා බුදුරජාණන් වහන්සේ සැරියුත් මහරහතන් වහන්සේට වදාලා සාරිපුත්ත දැම්මම වෛද්‍යවරයෙක් එක්ක යන්න කිව්වා කනත්තෙට. ගීලා ඊයේ රෑ මිනිහක් ගිනි තිබ්බා ගර්භණී අම්මා කෙනෙක්ගේ. මුළු ශරීරෙම පිලා බඩ විතරක් ඉතිරි වෙලා පිච්චිලා නැහැ. මේ බඩ පලන්න බඩ ඇතුලේ ඉන්න ළමයාට පණ තියෙනවා අරන් එන්න කිව්වා පන්සලට. මේක අද මිනිස්සු පිළිගන්නේ නැහැ. නමුත් මේක ඇත්ත. දැන් ඉන්න ගමේ මිනිස්සු ගියා ගියාම ඉතින් බය වෙලා දුවනවනේ. ශරීරේම අළු වෙලා අර මාස 10 පිරිච්ච බඩ විතරක් තියෙනවා ගිනියම් වෙලා. දැන් සැරියුත් මහරහතන් වහන්සේ ගියාම මිනිස්සු බලාගෙන ඉන්නවා. දැන් අර වෛද්‍යවරු මේ බඩ බෝම් පරිස්සමට පළලා ගත්ත පිරිමි ළමයෙක් කකුල් දෙකෙන් උස්සලා පොඩ්ඩක් සොලවනකොට ළමයා අඬන්න පටන් ගත්තා. පණ තියෙනවා. මේ ළමයා ළඟට කිසිම කෙනෙක් යන්නේ නැයි මල කඳක් ඇතුලෙන් ගත්තේ. පන්සලේ තමයි මේ ළමයා පෝෂණය වෙන්නේ. විසාකාව තමයි කිරි දෙන්නේ. අනාථපිණ්ඩික සිටුතුමා තමයි මේ ළමයාට ඕන කරණේව කරන්නේ. ක්‍රමක්‍රමයේ මේ ළමයා ලොකු වුණා. දැන් සත් වයසක් වුණා. සත් අවුරුදු පිරෙන වෙලාවේ බුදුහාමුදුරුව වදාලා සාරිපුත්ත මේ ළමයාව මහාන කරන්න කිව්වා. මේ දරුවාව වාඩි කරවලා කෙස් ටිකක් කපලා අතට දුන්නා. ඕනෑම ළමයෙක්ව පැවිදි කරනකොට කෙස් ටිකක් කපලා මුලින් අතට දෙනවා සිවුරු පොරවන්න කලින්. දීලා භාවනාවක් උගන්වනවා. දරුවා බලන්න මේ කෙස් කළු පාටයි. මේක සුදු වෙනවා. මේක දිරනවා. සේදුවේ නැත්තම් ගඳ ගන්නවා. මේ කෙස් වලින් පණුව එනවා. සත්තු බෝ වෙනවා. පිළිකුලයි කියලා තච පංචක කියලා භාවනාව කියලා දෙන්න. මේ පුංචි පුතාගේ අතටත් කෙස් ටික දීලා කියනකොට මේ ළමයා සිවුරු පොරවන්න කලින් කෙස් ටික බලලා රහත් වුණා. අවුරුදු 7දී. ඔතනදී කියන්නේ එකයි, පින තියෙන කෙනෙකු මරන්න බෑ. පින තියෙන කෙනා මැරෙන්නෙත් නෑ. මරන්න බෑ, පින ඉවර වෙනකන් ඉන්නවා. පින නැති කෙනාට පුංචි දෙයක් අර පුංචි මදුරුව විදලා දැන් මැරෙන්නේ. දැන් ඊයේ පෙරේදා පුංචි දරුවෙක් මලානේ. පොඩි මදුරුවෙක් විද්දා. නිකම්ම මදුරුව විදින්නෙත් නෑ. කර්ම ඉවර වෙන්න ඕන. ජීවත් වෙන කාලේ ඉවරයි. ඒ නිසා චූටි දෙයටත් මැරෙනවා. එතකොට මිනිස්සෙක් වෙච්ච අපි නිතරම බුද්ධිමත්ව වැඩ කරන්න ඕන. බුද්ධිය පාවිච්චි කරන්න ඕන. ලස්සන ලස්සන පින්කම් කරන්න ඕන. ඇයි සුකෝ පුඤ්ඤස්ස උච්චයෝ. සැපයි සැපයි කියලා වෙන දෙයක් නෙමෙයි. අපි කළ පිනේ විපාක. කවුරුත් කළා නෙමෙයි, මමයි කළේ. පින වේවා පව වේවා මං කළා, ඒකේ විපාක මම මේ විඳින්නේ. කවුරුත් කළා නෙමෙයි. නැතනම් මාතා පිතා කයිර අම්මා තාත්තා කළා නෙමෙයි. මං කරපු දේවල විපාකයි මට එන්නේ. ධම්මපදයේ පටන් ගන්නකොටම බුදුහාමුදුරුවෝ සිතින් යමක් කරනවද කියනවද සිතනවද ඒක තමයි පව. පස්සෙන් එනවා දුක් දෙන්න. පිරිසිදු සිතින් යමක් කරනවද කියනවද සිතනවද ඒක තමයි පින. පිනක් කරන්න නම් තියෙන්න ඕන හොඳ මනසක්. ඒකනේ
පත් මේ සිත ඇත්නම් පතකුඩාද කියලා උඳ සිතක් තියෙන් ඕන. කර්මය කර්මඵලයේ විශ්වාස කරන්න ඕන. ඒම කල්පනා කරගෙන පිනක් කරනවනම් ඒක මා ලොකු පිනක් වෙන්න ඕන නෑ. පුංචි දේ ඇති. චූටි දෙයක් දුන්නත් ඇති පිරිසිදු සිතකින්. ප්‍රසන්න මනසකින් ලක්ෂගානක් ඕන නෑ. රුපියල දෙයක් දීල බලන්න. දිත්ත ධම්ම වේදනය වසින් ලැබෙනවා. සමාරු කීර්තිය බලාපොරොත්තුවෙන් දෙනවා. කීර්තියටයි දෙන්නේ වෙන පිනක් බලාගෙන නෙමී. ඊට පස්සේ තැවෙනවා අපරාධෙමන් දුන්නේ. අපරාධෙමන් මේක පින්වත්නි තමන්ගේ සිත පිළිබඳ නිතරම සොයන්න ඕන. අපි පුරුදු වෙලා තියෙන අනුන් ගැන සොයන්නේ නැහැ, අනුන් ගැන බලන්න එපා. මං ගැන බලන්න ඕන. මං ගැන ගවේෂණයක් කරන්න ඕන. මගේ සිත මොන වගේද? දන්නවද අපි දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. නමුත් අපි දන්නවා අනුන්ගේ සිත් ගැන. අනුන්ගේ සිත් අපිට වැඩක් නැහැ. මගේ සිත ගැන මං සොයන්න ඕන. මට එන අරමුණු ගැන මම අවබෝධයක් කරගන්න. මට දැන් ආවේ රාග සිතිවිල්ල. ඒක දැනගන්න තරම් ඥානයක් මට තියෙන්න ඕන. ඒකයි දැනගන්න ඕන. සචිත්ත පරියෝ දපනං. බුදුවරු වදාළේ කා? බුදුවරු මේ ලෝකෙට අපිට වදාරන්නේ පළවෙනි එක තමයි පව්කම් කරන්න එපා. සබ්බ පාපසා කරන. කුසලස්ස උපසම්පදා පින් කරගන්න. සචිත්ත පරියෝ දපන. තමන්ගේ සිත දමනය කරගන්න. මේ තුන නොකර වෙන මොනවා කළත් වැඩක් නැහැ. ඒතං බුද්ධ අනුශාසනම් බුදුවරුන්ගේ අනුශාසන වෙච්චරයි. නිතරම පින්වතුනි අපි මේ ආදරෙන් කියන්නේ. අරයාගේ මෙයාගේ අපිට වැඩක් නැහැ. තමන් ගැන සොයලා බලන්න. මං මොන වගේ කෙනෙක්ද? මගේ සිත මොන වගේද? දැන් බලන්න ආරුන්ගේ සිතේ නරියෝ ඉන්නවා. කපටිකම් කරන්නේ. සත්තු වත්තම ඉන්නවා සමහරුගේ සිත්වල. සත්තු වත්තේ නැති සත්තුත් ඉන්නවා. සමහරුගේ සිත්වල ඉන්නවා පොළොංගු. නයි ඉන්නවා. කපුටෝ ඉන්නවා. බකමූණෝ ඉන්නවා. සමහර බුම්මගෙන ඉන්නේ. නිකමටවත් ඉනාවෙන්නේ නැහැ. බුම්මගෙන ඉන්නවා. බකමූණු ගතිය. තමන්ගේ සිතේ මොන වගේ සතෙක් ඉන්නවද කියලා තේරුම් ගන්න ඕන. තේරුම් අරගෙන මදි. ඒ සතාව එළවලා දාන්න ඕන. තේරුම් අරගෙන දැන් මගේ ළඟ නරියා ඉන්නවා කියලා ඌව කණ්ඩ දීලා පෝෂණය කළාම හරියනවද? නරි ඉන්නෝනේ කැලේ කියලා එළවලා දාන්න ඵලයන් යන්නේ කියලා. කපටිකම්, ලෝභ, ඊර්ෂියාව, මදය. සමහරු ඉන්නවනේ මා ඔළුව දුමිච්චයි ඉන්නේ. මේ මදය ගැන වෙනම මාස දෙක තුනක් බණ කියන්න පුළුවන්. සමහරු ඉන්නවා ලෝකේ ලෙඩක් නැහැ කියලා මත් වෙනවා. මට කිසි ලෙඩක් නැහැ. ආරෝග්‍ය මදේ. තරුණ කාලේ තියෙන යෞවන ජීවිත මදේ. රූප මදේ. ලස්සන නම් එයාගෙන මම ලස්සනයි. එයාම කියාගන්නවා මම ලස්සනයි කියලා. රූප මදේ. එතකොට මෙන්න මේවා තියෙන්නේ නියපොතුවල කෙස්වල නෙමෙයි. දත්වල සමේ මස්වල නෙමෙයි. මේවා තියෙන්නේ සිතේ. මනුෂ්‍යයාගේ සිතේ තමයි මේ කුණු කන්දක්කම තියෙන්නේ. ඇස් දෙකේ නෙමෙයි. මේ සිතේ තියෙන දේ නිසා තමයි ඉන්ද්‍රියන් නරක් වෙන්නේ. සිතයි ප්‍රධාන. මේ සිත අපි ළඟ තියෙනකම් විතරයි අපි වටින්නේ. සිත මෙතනින් ගිය ගමන් සත පහකට වටින්නේ. මේ සිත නැති වෙච්ච දාට බලන්න. දවසක් දෙකක් කොට අඬනවා මිනිස්සු. ඊට පස්සේ බලන්න කුස්සන් ගිල ඉක්මනින් වලේ දානවා නැත්තම් පුච්චලා දානවා. තියාගන්නේ මාසයක් තියාගන්න කියන්නේ ගෙදර. මේකට ආදරේ නම් මේ ශරීර කූඩුවට මාසයක් තියාගන්න බෑ. බය වෙනවා ගෙදර අය. ඇයි මේක නිල් වෙලා ඉදිමිලා? එතකොට මේ මිනිස්යාගේ සිත තමයි ප්‍රධාන. මේ සිතින් තමයි පව් කරන්නේ, සිතින් තමයි පින් කරන්නේ. මේ සිත නැත්තම් පව් කරන්නත් බෑ, පින් කරන්නත් බෑ.
තොට මේ සිත ඉපදෙනකොට අපි බොහොම ලස්සනයි. පබස්සර මිදම් භික්කවේ චිත්තං. මානන ඉපදෙනකොට අපේ සිත මා පබලයි, ලස්සනයි, එළියයි. අපි ටිකට ලොකු වෙනකොට ඇස් දෙක නිසා සිත නරක් වුණා. ඇස් දෙක නිසා කොහොමද නරක් වුණේ? රූප දැකලා. කන් දෙක නිසා සිත නරක් වුණා, ශබ්ද නිසා. නාසිකාව නිසා, ගඳ සුවඳ නිසා සිත නරක් වුණා. දිව නිසා සිත නරක් වුණා, ස්පර්ශය නිසා සිත නරක් වුණා. දැන් අපි ළඟ තියෙන නරක සිතක්. දැන් මේ සිත පිරිසිදු කරගත්තේ නැත්තම් මේ නරක් වෙච්ච සිත අපිට අනර්ථයේ පිණිස පවතින. මේ සිතේ තියෙනව තමයි මැරෙනකොට මතක් වෙන්නේ. මරණ මංචකයේ වෙනකොට මේව උඩට එනවා. එතකොට මේ අපි කරපු පවණක් මතක් උනේ මැරිලා ඉවර වෙලා දුක් විඳින්න වෙන. පින මතක් වුණා නම් කායස්ස බේදා පරමරණ සුග්ගතින් විනිපාතං උපපත්. මැරුණා විතරයි සැප ඇති තැන කිප්පදෙන. දැන් බලන්න මට වඩා ඔය ඇත්තන්ට බලන්න පුළුවන්නේ පින අරන් එනවද පව අරන් එනවද කියන එක බලන ක්‍රමේ මං දෙන්න. දැන් සමහර අම්මා කෙනෙකුගේ කුසට දරුවෙක් ආවා. මේක දැනගත්ත කීමකෝ දරුවෙක් ආවා. ගෙදරම අය සතුටු වෙනවා නේද? ඒ දරුවගේ වාසනාවට උතුරන්න පටන් ගන්න. දරුවත් සනීපෙන් අම්මත් සනීපෙන්. ඉස්පිරිතාලට ගියත් ඔක්කොම හොඳයි. කිසිම කරදරයක් නැතුව ළමයා ඉපදෙනවා. ඉපදිච්ච ගමන්ම දොස්තර කියනවා බරත් හොඳයි, කිසි ලෙඩක් නැහැ, අරගෙන යන්න. ගෙදර ගෙනල්ලා සතියක් දෙකක් තුනක් යන රත්තරන් පවුන් 10ක් 15ක් පොඩි එකාට ලැබිලා. මාමා ඇවිල්ලා දානවා, ඔක්කොම එලා රත්තරන් මුදු දානවා, මාල දානවනේ. බලන්න. ඔක්කොම ටික ලැබිලා. මොකද්ද මේ ගෙනල්ලා තියෙන පින? ඔන්න සැපයි. තවත් සමහර දරුවෙක් එනවා මව් කුසට. දරුවා ආවා කියලා දැනගත්ත ගමන් අම්මම මොනවාරි කාලාරි බීලාරි ළමයා නැති කරනවා. එළියට එන්නවත් දෙන්නේ නැහැ. මාස 9 දාය මව් කුසේ ඉඳලා එළියට එනවා. එළියට එනකොටම මැරිලා. එළියට එනකොට මැරිලා ඉපදෙන්නේ මැරිලා. ඉපදෙනකොට ලස්සනට ඉපදෙනවා. ඊළඟට බලන් දෙපැ කේක් ගෙඩි වගේ පුංචි පුංචි ළමයින්ව මේස උඩ තියලා වීදුරු පෙට්ටියලින් වාලා තියෙන ඉස්පිරිතාල. අර පුංචි පුළුන් ගොඩාගේ දරුවාගේ ශරීරයේ පුරාම කටු ගාලා කොච්චර රිදෙනවද? අම්මගේ වරද නෙමෙයි. නැත්තම් අඩු මාසෙන් එනවා. අංග විකලයි. කොර වෙලා එනවා. මේලා මෙයා කුසට ඇවිල්ලා මාස දෙක තුනක් යනකොට තාත්තාත් දාලා යනවා යන්න. ගෙදරිනුත් එලෝලා. ඔන්න බලන්න පවාරගෙන ආවා. කවුරුත් කරන දේවල් නෙමෙයි මේවා. තමන් කරගත්ත පින තමන්ට සැප පිණිස පවතිනවා. තමන් කරගත්ත පව තමන්ට දුක් පිණිස පවතිනවා. ඒකයි බුදුවරු නිතර වදාළේ පුනප්පුනන් නැවත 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 නැවත. මොකද්ද කරන්න කිව්වේ පින? දවසක් ලස්සනට බුදුහාඳුරු කියනවා ආනන්ද, පිනේ විපාක සැප නැත්තං. පිනේ විපාක සැප නැත්තං බුදුවරු කවදාවත් කියන්නේ නැහැ පින් කරන්න කියලා. බුදුහාඳුරු කියන්නේ කාලේ කන වැඩක් නේ. පිනේ විපාක සැප නැත්තං බුදුහාඳුරු කියන්නේ නැහැ පින් කරන්න කියලා. පිනේ විපාක සැප නිසායි මං කියන්නේ පින් කරන්න. තමන්ගේ ජීවිතය නිවන් දක්නා ජාති දක්වා සැප ඇති තැනක උපන්නුත් විතරයි පින් කරන්න ලැබෙන්නේ. එක මලක් පූජ කළත් බෝසතාණන් වහන්සේ අත් දෙක නළලේ තියලා ප්‍රාර්ථනා කළේ මට මනුස්සාත්මය ලැබේවා. ලෝකෙ පින් කරන්න පුළුවන් මිනිසුන්ට විතරයි. දෙවියන්ට බ්‍රහ්මයන්ට පින් කරන්න බෑ. මනුලොවේ ඉන්න විවිධ පින්කම් තියෙනවා. මේ පින්කම් කියන ඒවා බොහොම ලේසි කරන්න. අපි හිතනවා පින්කම් කරන්න සල්ලි නෙමෙයි යෝනන්නේ, හොඳ පිරිසිදු සිතක්. මේ කයෙන් පින්කම් කරන්න පුළුවන්. කායේන ඒකට කියනවා මෙත්තාය කාය කම්ම කියලා.
මෛත්‍රී සාගතව කරන කයින් කරන පින්කම්. දැන් බලන්න අපි මේ වගේ දේ කරලා තියෙනවද කියලා. අපි දැන් අටපිරිකර කොච්චරවත් පූජ කරලා තියෙනවා, කටින පින්කම් කරලා තියෙනවා, සංගික දාන දීලා තියෙනවා, මේ ඔක්කොම අපි උපරිම ලෙස කරලා තියෙනවා. අපි ඒ ගෙවල් ළඟින් අපි යනවා පාරේ, යනකොට කේල්ලෙල්ලා උල් වෙච්ච බෝතල් කට්ටක් පාරේ තියෙනවා. ඒ ආවේ අපිට පොඩි චේතනාවක් එනවනම් මෙතනින් ගර්භණී අම්මලා යනවා, භික්ෂුන් වහන්සේලා වඩිනවා, වයස්ගත අම්මලා තාත්තලා යනවා, පුංචි ළමයි යනවා. මේ කේල්ලෙල්ලට කකුල තියලා ගර්භණී අම්ම කෙනෙක්ම ඇදගෙන වැටුනොත් මොකද වෙන්නේ? ලොකු ප්‍රශ්නයක්. ආන්දුරු නමක් වැටුනොත්, වයස කෙනෙක් වැටිලා කොන්ද කඩා ගත්තොත්, අර බෝතල් කට්ටට කැපුණොත්, ලේ ගිහිල්ලා මැවුන් දාලා, මේම සිතිවිල්ලක් එන්න ඕන සිතට. ඒ නිසා මේක උස්සලා මං දානවා කියලා පහත් වෙලා කෙසෙල් කන් ලෙල්ලාරි බෝතල් කට්ටාරි ගෙනියලා කුණු බක්කියකට දානවනම් ගොඩාක් පින් සිද්ධ වෙනවා. නමුත් අපිට ඕනේ නැහැ නේ. අපිට පුළුවන් මේක එකන කාලා දාපු කෙල් කන් ලෙලි අයිඳින්න කියලා අපි හිතනවා නෑ. මේක ලොකු පින්කමක්. යමක් වෙන්න යන්නේක වළක්වනවා. කයෙන් කරන පින්කම්. මෙත්තාය කායකම්ම කියන්නේ ඒකයි. අපි මේ භවයේදී ලස්සන ලස්සන පින්කම් කරගත්තොත් ඊළඟ භවයට යන මේ පින අපිව පිළිගන්නවා. පින පිළිගන්න. ඒක උදාහරණයකින් කියනවා නම් උපමාවකින් පිටරට ඉඳලා එනවා අවුරුදු 10කට විතර පස්සේ කෙනෙක්. පිටරටක ඉඳලා අවුරුදු 10ක් 15ක් ගිහිල්ලා එනවා අපේ ඥාතියෙක්. එයා එනවා කියලා දැනගත්ත ගම අපි මොකද කරන්නේ? එයා වෙක්කන් යනවා එයාපෝට් එකට. එයා එනකම් බලාගෙන ඉන්නවා. එයාව කාර් එකේ දාගන්නවා, වෑන් එකේ දාගන්නවා. ගෙදර එක්කන් යනවා. අපි එළියේ පැදුර දාලා බුදිය ගන්නවා එයාට ඇඳ දීලා. නේද? අපි කනවට වඩා රස කෑමක් දෙනවා. ඇයි මේ අහනකට පස්සේ පිටරටින් ආවේ? එයාව දැක්කම හරි අහසයි. අවශ්‍ය කරන්නේ ඔක්කොම ළඟට ගිහිල්ලා දෙනවා. නේද? ඒ මොකද මේ කාලෙකින් ආවේ අපි ඥාතියා. තියා එක කතා කරන්න. වෙලාවට ළඟට ගිහිල්ලා ඔක්කොම දීලා පුංචි ආබාධයක් අසනීපයක් ආවත් ඉක්මනින් බය වෙලා මොකද මේ කට පස්සේ මේ ආවේ පිට රටක ඉඳලා එන කෙනෙක්ව මේ අපේ ඥාතියෝ පිළිගන්නවා වගේ කළ පින් තියෙනවා නම් පරලෝකෙට යනකොටම පින අපිව පිළිගන්නවා. මේ පිට රටින් ආපු කෙනාව පිළිගන්නවා වගේ තමයි. අරේ පිනේ අපිව පිළිගන්න බලාගෙන ඉන්නවා. ඒකයි පෙච්ච නන්දති ධම්මපදයේ කියනවනේ. මෙලොව විතර සතුටු වෙලා මදි පෙච්ච නන්දති. මැරිලා ඊළඟ ආත්මෙත් සතුටු වෙන්න ඕන. මෙලව සතුටු වෙලා ඊළඟ ආත්මෙ කියලා දුක් විඳිනවා නම් ජීවිතය අසාර්ථකයි. මෙලව සතුටත් පරලව සතුටත් දෙන්නේ කවුද? තමන් කරපු පින විතරයි. අමතරට බෑ මොකක්වත් කරන්න. එහෙමනම් නිකන් කල්පනා කරලා බලන්න. ඉටි රූපේ වාගේ ලස්සන අම්මයි තාත්තයි. ආයු වර්ණ සැප බල ප්‍රඥාකින් ඔක්කොම තියෙනවා මේ අම්මා තාත්තා දෙන්නට. ඉටි රූපේ වාගේ ලස්සනයි. ඇයි මේ දෙන්නට මන්ද බුද්ධික ළමයි ලැබුණේ? අම්මට අඩුවකුත් නැහැ, තාත්තට අඩුවකුත් නැහැ. ඇයි මේ මුනේ? අම්මගේ තාත්තගේ වරද නෙමෙයි. මෙන්න මේ ඉපදිච්ච කෙනාගේ වරද. කාටවත් දොස් කියන්න බෑ. යා දිසං වපතේ බීජං. අපි පැල කරන දේ තමයි අස්වැන්න. අපි කොස් ඇටයක් පැලකොළොත් කලක් යනකොට ඒක කොස් ගහක් වෙලා ඒකෙන් කොස්ල. කොස් ගහක් ළඟට ගිහිල්ලා අපි කෑ ගැව්වොත් දෙල්වරින් කියලා දෙල්ලෙනවද? කොස් ගහින්නේ. අද ඉතින් සමහර පඬිතුයෝ කියනවා ඉතින් කොස් ගා බත් කළාම දෙල්ලෙනවා කියලා. ඉතින් බත් කරන කතාවක් නෙමෙයි. බීජනියාම කියන්නේ පැල කරපු දේ තමයි අස්වැන්න. කොස් විශාල කොස් ගාක් ළඟට ගිහලා බෙර ගන්න ඕනද? කොස්වරින් නෑ, බෙර ගන්න ඕනේ නෑ. පැල කළා වෙලාවට කොස් එනවා. ඒ වගේ අපි කරපු කුසල කර්ම
අපිට විපාක දෙනවා. අපි කරපු පාප කර්මත් අපිට විපාක දෙනවා. සමහර පාප කර්ම තියෙනවා අලු යට ගින්දර වගේ. අලු තියෙනකම් ගින්න මතු වෙන්නේ නැහැ. අලු ඉවත් වෙච්ච ගමන් ගින්දර මතු වෙනවා. ඒකනේ සමහරු කියන්නේ බලන්නකෝ අපිට කිසිම අපි මේ ආත්මේ නම් මොකක්වත් කළේ නැහැ. දැන් බුදුහාඳුරුත් එමනේ. බුදුරජාණන් වහන්සේ බුදු වුණාට පස්සේ මොනවත් වරදක් කළාද? නෑ. බුදුහාඳුරන්ටත් කර්ම විපාක දුන්නා. බුදුරජාණන් වහන්සේටත් තිබුණා කොන්දේ අමාරුවක්. මොකද කොන්දේ අමාරුවට ඒකාත්මිකදී ආදි කාලේ මල්ලව පොර කියලා සෙල්ලමක් තිබුණා. අද නිකන් ඒ සෙල්ලම මං හිතන්නේ රෙස්ලින් කියන්නේ. දෙන්නේ මා ඇඟපත තියෙන දෙන්නේ ගාගෙන එක එක උසල පොලේ ගන්නෝනේ. ක්‍රීඩාවක් ඒක. ඒක අද බලනවා ලක්ෂ ගණන් දීලා ඉතින් ඒක බලන්නත් හොඳ නැහැ. පෞෂිද්ධ වෙනවා. තව කෙනෙකුට ගහන එක බලায়නකො සතුටු වෙන්නේ. සැබෑ බෞද්ධයෙකුට ඒක කරන්න බෑ. ඇයි කරුණා කියන එක අපි ළඟ තියෙන කරුණා කියන්නේ මොකද? අනුන්ගේ දුකේදී සිත උණු වීම. කරුණාව අපිට තියෙනවා. අපිට බෑ ඒව බලන්න. දැන් මෙන්න ඒ ආත්මි බෝසතාණන් වහන්සේ ඉපදිලා තියෙන්නේ කොට වෙලා. බොහොම කොටයිලු සරි. මල්ලවපොර සෙල්ලම පටන් ගත්තා පිටතදී. මෙන්න ආවා මා උස මාත රෙස්ලින් කාරයෙක් වගේ ලොකු මිනිහෙක් ආවා. කවුද මේ දේවදත්ත ආම්බරු? හොඳට උස මාතට ආවා. දැන් එනේ ඉන වෙලාවේ මෙයා ඔක්කොම අල්ල උස උස පොලේ ගාලා දිනනවා. ඇයි මා ශරීර සම්පත්තියක් තියෙනවනේ අරයට. මෙහා බොහොම කොටයි. ඉතින් දැන් මෙන්න මොකද කළේ? යුද්ධෙට කවුරු නැහැ සෙල්ලමට බෝසතාණන් වහන්සේ ගියා. ගියාම අර උස මාත කෙනා මේ කොට මිනිස්සයව බලලා කිව්වා, මේ කොටා එක මට මොන සෙල්ලම්ද? මේ කොටා එක මට මොන සෙල්ලම්ද කියලා වීලුවට කිව්වේ. කියපු ගමන් මොකද වුනේ? බෝසතාණන් වහන්සේට කේන්ති ගියා. බෝසතාණන් වහන්සේට කේන්ති ගිහිල්ලා සෙල්ලමට ගිහිල්ලා මොකද කළේ? අර උස මිනිහාගේ ඇඟට පැනලා කකුල් දෙකෙන් අල්ලලා කරකෝල ගැව්වා පොළවේ කොන්දම කැඩියන් කියලා. සෙල්ලමට කළේ. නමුත් එහෙම කරනකොට සිත නරක් කරගෙන කළේ. දැන් මෙන්න කර්ම ඔක්කොම ඉවරයි. බුදු වෙලා පිරිනිවන් පාන්න කිට්ටුයි. කොන්ද රිදෙන්න පටන් ගත්තා. ඔන්න කරපු අකුසල විපාක. ඊළඟට තිබුණා බුදුරජාණන් වහන්සේ ඉසේකක් වුණා. ඒක වැඩි වෙනකොට බුදුහාඳුරු කෑ ගානවා. ආනන්ද පටියක් අරන් මගේ ඉස ටික ගන්න කියනවා. සාමාන්‍ය කෙනෙකුට එහෙම ආවම ඔළුව පිපිලා මැරෙනවා. බුදු බලය නිසා මේක ඉවසගෙන ඉන්නේ. කර්ම විපාක මොකද? තාත්තා දීවරයෙක්. මූදු ගිහලා මාළු අරන් ඇවිල්ලා ගොඩ දානවා පණ පිටින්. ඉතින් වතුර නැති මාළු උඩ පනිනවනේ. පොල්ලක් අරගෙන උඩ පනින මාළුගේ ඔලුවටම ගාන. මේ පුංචි කාලේ කපුවා. නමුත් මේවා කර්ම. තමන් නිකලි. වෙන කවුරුත් කළා නෙමෙයි. මමයි කළේ. මං කරපු දේවල විපාක මමයි විඳින්නේ. වෙන කාටත් විඳින්න බෑ. ඒ නිසයි කියන්නේ නිතරම කය සංවර කරගන්න ඕන. සිත සංවර කරගන්න ඕන. කට සංවර කරගන්න ඕන. මේ සිතකය වදන කියන මේ තුන්දොර සංවර කරගන්න එක තමයි අපේ පරම යුතුකම. ඒ නිසා යමක් කරලා ඉවර වෙලා කරපු දේ දියා කල්පනා කරලා අනේ අපොයි කියලා දුක් වෙනවා නම් ඒ වගේ වයි කරන්න හොඳ නැහැ. ඒවා කරන්න හොඳ නැහැ. කරපු දේ දියා බලලා සතුටක් ගෙන දෙනවා නම් අනේ මම ලස්සන වැඩක් කළානේ. ඒක නැවත නැවත කරන්න ඕනේ. නතර කරන්න හොඳ නැහැ. පුනප්පුනක් නැවත නැවත කරන්න ඕන. මොකද ඒ පින සැප පිණිස පවතී. ඒ නිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වෙච්ච මා පුදුම කාරුණික කෙනෙක්. උන්වහන්සේ මිනිසුන්ගේ සිතමයි බණ කිව්වේ. රූපෙට බණ කිව්වා නෙමෙයි. මිනිසයාගේ සිතටයි බණ කිව්වේ. මේ බණ ගෝචර වෙන්නේ සිතට. බණ ගැන සිතින් බලන්න ඕන. සිතින් බලන එකට තමයි සම්මා දිට්ඨි කියන්නේ. සිතින් බලන්න ඕන. කල්පනා කරන්න ඕන.
කල්පනා කරනකොට හොඳ ඥානයක් ලැබෙනවා. චින්තාමය පඤ්ඤා. සිතීම නිසා ඒ නුවණ ලැබෙන. සිතන කෙනාට ලැබෙන නුවණක් ඒක. චින්තාමය පඤ්ඤා. සෑමදාම දවසට කීප මේ විනාඩි දෙක තුනක් තමන්ගේ රූපය ගැන හිතලා බලන්න. මං කොහොමද දිටි? දැන් මම මේ ටික ටික වෙනස් වෙලා. මායික හිතපු අය. අපේ පරපුරේ වුණු අයට මොකද? එහෙමනම් මේ ලෝකේ සෑම දෙයක්ම අස්ථිරයි. මේ ලෝකේ මොකක්වත් ස්ථිර නැහැ. ගෙනාපු දෙයක්වත් නැහැ, ගෙනියන දෙයක්වත් නැහැ. එක්කෝ මේ තියෙනේ වදාලා මං යනවා, නැත්නම් මාව දාලා මේව යනවා. දෙකෙන් එකක් වෙනවා. ඒ නිසා නිරන්තරයෙන් පින්කම් කරගන්න. මේ පින අපිට සැප දෙන්නේ. දිනපතා වටිනා ධර්මදේශනා සහ දහම් කරුණ ශ්‍රවණය කිරීමට දහම් සෙවන අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.